Hi guys. අපි අද යන්නේ එතන බීච් එකක් කිව්වොත් හරි බීච් එකක් කියන්නේ එතන සාමාන්‍යයෙන් දෙපැත්තෙම ඒ කියන්නේ කෙළවරක් හරියට නිකන් අර මේ තුඩුවක් වගේ එතන තියෙනවා ෆෝට් එක ඒ කියන්නේ මේ කලින් තිබ්බ බලකොටුවක් එහෙම එකක් එතන තියෙනවා. ඒක බලන්න තමයි අපි අද යන්නේ. ඒකට යන්න ඕනේ අපි සාමාන්‍යයෙන් ගෙදර ඉඳන් ලොකේෂන් දාගෙන එතන කාර් පාක් එකේ වාහනේ පාක් කරලා ඊට පස්සේ පයින් යන්නත් පුළුවන් කිලෝමීටර් 3යි ගානක වොක් එකක් තියෙනවා. එහෙම නැත්නම් බස් එකේ යන්න පුළුවන් එක්කෙනෙක්ට $12යි. බස් එකේ ගිහලා බස් එකේ එන්නත් පුළුවන්. අපි යද්දී බස් එකේ ගියා. එද්දි පයින් තමයි ආවේ. ලොකු දුර තිබ්බට ලොකු ගානක් නැහැ. මොකද එතන එච්චරම මේ රස්නේ නැහැ. අවුව තිබ්බට ලොකුවට දැනෙන්නේ නැහැ. ඒක නිසා සාමාන්‍යයෙන් ඒ ටික පයින් යන්න පුළුවන්. ඔය තියෙන එතන බස් එක ගෙනල්ලා බැස්සුවාට පස්සේ මම එතනින් චුට්ටක් පල්ලෙහාට ආවා. මොකද එතන අර මේ මම දැන් මැප් එකෙන් පෙන්නන්නම් එතන කොයි වගේද කියලා. හරියටම මම එතන හිටගත්තාම දෙපැත්තෙම වගේ මුහුද පේනවා. ෆෝඩ් නෝපියන් කියලා තමයි එතනට කියන්නේ. එතනට තමයි අපි ගියේ. හරිම ලස්සනයි. මම දැකලා තිබ්බේ නැහැ එහෙම දෙපැත්තෙම එහෙම මුහුද පේනවා. අනික මෙහි විශේෂත්වය කියන්නේ මුහුදත් එක්ක සාමාන්‍යයෙන් කඳු තමයි තියෙන්නේ. අනික මේ ගස් තියෙනවා. එතකොට හරිම ලස්සනයි. ඊට පස්සේ මම එතන චුට්ටක් පල්ලෙහාට ගිහිල්ලා වොක් එක පටන් ගන්න තියෙන්නේ උඩින්. වොක් එක පටන් ගන්න තැනටම ආපහු ගියා. වොක් එක ටිකක් පටන්ගෙන යනකොට අපිට මැද හරියේදී හම්බෙනවා ඔය වගේ පොළොව යට තියෙන මොකක්ද ඒකට කියන්නේ පොළොව යට තියෙන බලකොටුවක් වගේ එකක්. එතන තියෙනවා යාලා මේ කාලතුවක්කු එහෙම ගිහලා තියාගෙන එතන යාලා ආරක්ෂාවට තියාගෙන හිටපු තැනක්. එතන තමයි මම ඔය දැන් ඇවිදගෙන යන්නේ. ඒක තියෙන පොළොව යටින්. ඔය විදිහට පොළොව යටින් ඇවිදගෙන යන්න තියෙනවා. මේක ඇත්තටම ෆෝඩ් නෝපියන් කියන්නේ පළවෙනි සහ දෙවන ලෝක යුද්ධයේදී මෙල්බන් ආරක්ෂා කිරීම සඳහා නිර්මාණය වෙලා තිබ්බ බලකොටු වලින් එකක් තමයි මේක. ෆෝඩ් නෝපියන් කියන්නේ. මෙතන තියෙන විශේෂත්වය තමයි මේක තියෙන්නේ මොනිටර් පැනිසුලා ටිප් එකේ කියලා තමයි කියන්නේ. ඊට අමතරව මේක තියෙන විශේෂම දේ තමයි සංකීර්ණ උමං මාර්ගවලින් සහිත වෙනවා මේ බලකොටුව. ඒ කියන්නේ ගොඩක් ඒවා තියෙන්නේ ගොඩක් ඒවා නෙමෙයි එතන තියෙන හැම එකක්ම වගේ උමං මාර්ගවලින් රීච් වෙන්න පුළුවන් තැන් තමයි තියෙන්නේ. ඒ වගේම මේක 1880 ඉඳලා 1945 දක්වාම පාවිච්චි කරපු තැනක්. ඊට පස්සේ මෙතන අපි මේක බලන්න ගියාට මෙතන මේ සමහර තැන් නම් වහලා තියෙන්නේ. මොකද මේ සමහර ඒවා කැඩිලා ගිහිල්ලා ඒ කියන්නේ නිකන් අර පොළව කාදනය වෙලා වගේ ගිහිල්ලා තිබ්බා. ඒක නිසා මේකේ මේ වොක් එකේ මේන් එන්ට්‍රන්ස් එක වහලා තමයි ඉඳලා තිබ්බේ. ඔය තියෙන්නේ මම ගත්ත මේ අලුත් DJI Osmo 6 එකේ ෆෝකස් මෝඩ් එක. ඒකේ ෆෝකස් මෝඩ් එක ඇත්තට මේ ෆෝන් එකේ ෆෝකස් මෝඩ් එකට වැඩිය මාරම මට ඒක කියන්න දෙන්න මාර හොඳයි.
එකෙන් තමයි ඔකේ ගොඩක් වීඩියෝස් මම කරේ. සාමාන්‍ය ෆෝන් එකේ කැමරාවෙන් වීඩියෝ කරනවා වගේම එකට වෙන මැප් එකක් තියෙනවා. ඒකෙන් වීඩියෝ කරා කියලා කොලිටි එක කිසිම ඩ්‍රොප් වෙන්නේ නැහැ. මට දැනුනේ නම් වෙනදටත් වඩා වීඩියෝස් කොලිටි වගේ තමයි දැනුනේ. මෙන්න මේ හරියෙන් අර ඈතින් පේන්නේ අර බලකොටුව. එතන පල්ලෙහාටම යන්න පුළුවන්. එතන පොඩක් මම නතර වුණා. එතන ලස්සනට අර මේ මුහුද පේනවා. එතකොට මේ දෙන්නේ හයිප්ලැප්ස් ෂොට් එකක්. ඒකත් ගත්තේ මම අලුත් DJI Osmo 6 එකෙන්. ඒකේ තියෙන ෆීචර්ස් ගැන මම ඊළඟ වීඩියෝ එකේ කතා කරනවා. මොකද මට ඒකට හරියන වීඩියෝස් ටික තාම හරියට හදාගන්න බැරි වුණා. මේ තියෙන්නේ අපි අර පල්ලෙහාට යන තැන. එතන පඩි පෙළ ටිකක් බැහැගෙන යන්න තියෙන්නේ. එහෙම ලොකු අමාරුවක් නෑ. හරිම ලේසියි. චුට්ට දුරයි යන්න තියෙන්නේ. අතන මේ එතන අවුව තිබ්බට මේ සැර නැසෙ නිසා මේ එහෙම දැනෙන්නේ නැහැ. මේ ලොකු අමාරුවක්. සීතලයි. එතකොට මේ තියෙන මම එතන පල්ලෙහා ගත්ත ටයිම් ස්ලැප් එකක්. මේකේ ටයිම් ස්ලැප් ගන්න පුළුවන් අපිට ලොකේෂන් 9ක් මට හරියට මතක නැහැ. ලොකේෂන් 9ක් වගේ සිලෙක්ට් කරලා අපිට ටයිම් එක සිලෙක්ට් කරලා ටයිම් ස්ලැප් එක ගන්න පුළුවන්. ඒක ඔටෝමැටිකලි මූව් වෙලා එයා ඒ ටයිම් ස්ලැප් එක ගානට ලස්සනට ගන්නවා. ඒ ගත්ත ෂොට් එකක් තමයි එතන තියෙන්නේ. මේ තියෙන්නේ ඒ බලකොට මංගා වෙතන මේ ෆොටෝ එකක් හරියට තිබෙන නිසා මම මෙතනින් දැම්මා. ඊට පස්සේ අපි මේ යන්නේ එළියට යන්න මෙතනින්. මෙතන මං අර කිව්වා වගේ ලස්සනට මුහුද පේනවා දෙපැත්තෙන්ම. හරිම ලස්සනයි. ඒ කියන්නේ එතන පළල එච්චරකට චූටි. දෙපැත්තෙන්ම මුහුද පේනවා හොඳට. එතකොට අපි හිටියේ මේ ටිප් එකේ ඉඳන් ආපස්සට තමයි අපි මේ දැන් ආපහු එන්නේ. මේ තියෙන මං එකෙන් ගත්ත ස්ලෝමෝෂන් වීඩියෝ එකක්. සාමාන්‍යයෙන් මං ෆෝන් එකෙන් ගන්නකොට නම් ස්ලෝමෝෂන් වීඩියෝ එකේ කොලිටි එක ගොඩක් ඩ්‍රොප් වෙනවා. ඒ වුණාට මේකේ එහෙම කිසිම කොලිටි ඩ්‍රොප් එකක් වෙලා තිබ්බේ නැහැ. හරිම ස්මූත් විදිහට ඒ ෂොට් එක අරන් දෙනවා. කිසිම කොලිටි ඩ්‍රොප් එකක් නැහැ. කලර්ස් වල අවුලක් නැහැ. එහෙම බ්ලර් වෙලා වගේ පේන්නේ නැහැ. හරි හොඳට ඒ ෂොට් එක අරන් දෙනවා මේ ඇප් එකේ.
මෙතන ගත්ත මම ලස්සන ෆොටෝස් වීඩියෝස් පොඩි ෂෝට්ස් ඒවා හැම දෙයක් මම මගේ ඉන්ස්ට්‍රග්‍රෑම් එක ෆේස්බුක් එක දාලා තියෙනවා. අතනින් තමයි ඒක වෝග් එක ඉවර වෙන්නේ. එදා ගොඩක් කට්ටිය ඇවිල්ලා හිටියා. මොකද එදා නිවාඩු දවසක්. ඒක නිසා මේ ගොඩක් කට්ටිය ඇවිල්ලා හිටියා. ඔය විදිහට අපිට කිලෝමීටර් 3 මීටර් 200ක් විතර වගේ ආපස්සට ඇවිදන් යන්න තියෙනවා. මොකද මේ එතන 4:40 පස්සේ බස් එකක් නැහැ ආපහු යන්න. 4:40ට තමයි මම හිතන්නේ අන්තිම බස් එක යන්නේ. ඒ වෙලාවට කලින් આવුත් ඒක යන්න පුළුවන්. නැත්නම් අපි පයින් යන්න ඕනේ. අපිට විනාඩි 25ක් විතර වගේ ගියා ඒ ටික පයින් යන්න. එහෙම ලොකුවට මහන්සියක් දැනෙන්නේ නැහැ. මොකද එතන මේ අවුව තිබ්බට රස්නිය නැහැ. අනික පාඩි පෙළවල්වත් එහෙම නැහැ. අපිට ෆ්ලැට් පාරේ තමයි ඇවිදන් යන්න තියෙන්නේ. හරිම ලස්සනයි. වීව් එක බලාගෙන යන්න තමයි ඉතින් තියෙන්නේ. මේ හරිය පොඩි සතෙක් හිටියා. මම හිතන්නේ එයාගේ නම ගින්ඩා. මම මේ වීඩියෝ එක මෙතනින් දාන්නම්. මේ ඉන්නේ එයා. එයා නිකන් හරියට නිකන් එත්තෑවෙක් වගේ ලංකාවේ. ඊට පස්සේ අපි එතනින් ආවා. ඊට පස්සේ අපි ගෙදර යන්න තමයි හදන්නේ. එතන අර කලින් පෙවන බීච් එක වගේ එතනට නැව එනවා. එතනින් අපිට පුළුවන් ජීලෝන් වලට යන්න. ඔය විදිහට ලස්සන සන්සෙට් එකක් බලාගෙන මම ගෙදර ගියා. ඉතින් මේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩක් thank you so much for watching my video. See you soon, bye.